ටෙන්ඩර් කැඳවන්නත් කලින් සමාගම් හිමිකරුවෙක් කෙහෙලියගේ සාකච්ඡාවලට ගිහින් නීතිපති උසාවියට දන්වනවා. කොපි කරාට කැලින් වලට නම් සම කරන්න අරගන්න කලින් නම බලන්න කැලින්. මනෝප්‍රිය ගුණසේකරගේ සටහන ඉන්දියානු නය යෝජනා ක්‍රමයටත් ප්‍රතිදේහ එන්නත් රජයේ රෝහල් වලට සැපීම සඳහා ටෙන්ඩර් කැඳවීමට පෙර ඇඩිලෙට හිමිකරු වන ලිනන් සත්‍යරාජ් ජොෂුවා නැමැත්තෙකු හිටපු සෞඛ්‍ය මාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතාගේ කාර්යාලයේ පැවැත් වූ සාකච්ඡාවලටත් සහභාගී වී ඇතැයිද ඌ ළඟදීම මේ උත්සවාවියට කැඳවනවායයි පැමිණිල්ල වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය ශාස්ත්‍ර ජනරාල් ලක්මිනී ගිරිහාගම්මෙනවිය ප්‍රකාශ කළ තිබෙනවා. සත්‍යරාජ් ජොෂුවා නැමැත්තාට ඖෂධ වර්ග 35ක් සැපීමට අවසර දී තිබුණත් එකදු ඖෂධයක් හෝ සපයා නැතයිද තමා මේ නඩුවට මුල්වරට පෙනී සිටි දිනකට පසුදිනම ජොෂුවා නැමැත්තා නීතිපති දෙපාර්තමේන්තුවේ ඇති තමාගේ දුරකථනයට ඇමතුමක් ගත්තේ ඇයිද කී ලක්මිනී ගිරිහාගම්මෙනවිය මේ සැකකරු සත්‍යරාජ් ජොෂුවා නැමැත්තා සමග WhatsApp ඔස්සේ හුවමාරු කරගත් පණිවිඩ සහිත ගොනුවක්ද අධිකරණයට ඉදිරිපත් කර තිබෙන බවයි සඳහන් කරන්නේ. ටෙන්ඩර් එකට කලින් කෙහෙලියගේ කාමරේ සාකච්ඡා කරලා තියෙනවා. ඔව් ඉතින් ඒක හරි සාධාරණයි. ගොඩක් ඒවා කතා කරන්න තියෙනවානේ. ටෙන්ඩර් එක හදන්නේ කොහොමද, ටෙන්ඩර් පේපර් එක හදන්නේ කොහොමද, යාට ටෙන්ඩර් එක ගන්න පුළුවන් විදිහට අනිත් අය කපන්නේ කොහොමද, කමිෂන් එක මගේ කීයද, බෙදෙන්නේ කොහොමද, බෙහෙත් වලට වතුර මික්ස් කරන්න කියවද, ඒ වගේ ගොඩාක් ඒවා ටෙන්ඩර් එකට කලින් කතා කරගන්න තියෙනවා. ඒවා වෙන්නේ ඇමතුමාගේ කාමරේ. එහෙම කරපු අය දැන් ඉන්නේ වැලිකඩ. ඖෂධ නියාමනයේ හිටපු CEO විජිත් ව්‍යාජ ලංසුකරුවන් සමග පැවැත් වූ සම්බන්ධතා ගැන විමර්ශන අල්ලස් කොමිසමට දෙනවා. නීතිපතිවරයා ඊයේ දවසේදී ප්‍රකාශ කරනවා නිමන්ති රණසිංහ ගේ වාර්තාවක සටහන් කර තිබෙන්නේ මහජන ධනය උඩ පැන පැන හොරාකා විතරක් නෙමෙයි, සාමාන්‍ය මේ රටේ පුරවැසියෝ අමු අමුවේ මරා දමන්න කුමන්ත්‍රණය කර තිබෙනවා. වෛද්‍ය විදිත් ගුණසේකර විසිවෙන් දතෙක් රිමාන්ඩ් කොමුදු උපුල් ශාන්තගේ වාර්තාවක එලෙස සටහන් කර තිබෙන්නේ.